හිරු නමදින මිනිසුන් කිසිදා කිසි විටක පරාජය නොය මනු පරපුරට ජය. අපි අද කතා කරනවා දළදා වහන්සේ පිළිබඳව. එතකොට මේ දළදා වහන්සේ වැඳ පුදා ගන්න. එතකොට අද අපේ මිනිස්සු කුමන ආකාරයෙන් වැඳ පුදා ගත්තත් මේ දන්ත ධාතුන් වහන්සේව හේමමාලා සහ දන්ත කුමරු. හේමමාලා කුමරිය තමයි මේක හිසේ කෙස්සස්සේ සංගවගෙන ඇවිල්ලා. එතකොට ස්ත්‍රියත් තමයි මේක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒතර සමහර අය කියන බුදුහාමුදුරුවෝ ඉන්දියාවේ කියලා, සමහර අය කියන බුදුහාමුදුරුවෝ නේපාලයේ කියලා, ලුම්බිනියේ කියලා. මේ අවසාන බුදුවරයා ගැන කතා කරන්නේ. සමහර අය කියන ලංකාවේ කියලා. මේ තුන් ආකාරයෙන් කුමන ආකාරයෙන් බැලුවත් දැන් හේමමාලානේ කුමරියනේ මේක මේ අරගෙන ආවේ. දැන් අද දළදා වහන්සේ අපි විරාජමාන වැඩ සිටියට වැඳ පුදා ගත්තට එතකොට ඒක ස්ත්‍රියකට අරගෙන එන්න කිසිම ගැටලුවක් නැහැ. ස්ත්‍රියගේ ශරීරේ ඔළුවේ හරි කොහේ හරි ගතින් හරි අල්ලන්නේ නැතිනේ. ඒතර ස්ත්‍රියක් ඒව අල්ලලා හරි ස්ත්‍රියගේ ඇඟේ රඳවගෙන ඒ දළදා වහන්සේ අරගෙන එන්න කිසිම ගැටලුවක් නැහැ. හැබැයි අද දළදා වහන්සේ වැඳ පුදා ගන්න යනකොට ස්ත්‍රීන්ට කැප නැහැ. එතකොට ඒ නීතිය කවුද දැම්මේ? කොහොමද දැම්මේ? කවුද මේ නීති පද්ධති ඇති කරේ කියන එක අද අපි මේ වැඳලා මේ රටේ ඉන්න ගෞරවනීය සංඝයා වහන්සේලාගෙන් අහනවා. සීලමු දෙනාගේ. මෙන්න මේකට අපිට උත්තර ඕන. එතකොට ස්ත්‍රියක් පාරිශුද්ධත්වයෙන් හෝ වෙනත් විදියකට හෝ අපිරිසිදුයි කියලා හෝ එන කොන් කරලා හෝ මේ ස්ත්‍රියකට මේ தත්ත්වය මේ ගෞරවය ස්ත්‍රිය මාතා මේ ලෝකේ ඉන්න ස්ත්‍රිය කියන කෙනාට මේ ගෞරවය අහිමි කරේ ඇයි? අවසාන ගෞතම බුදුහාමුදුරුවෝ ගෞතම ශ්‍රමණේ හෝ කුමන ආකාරයෙන් පැවසුවත් මේ අය පොත් ලිව්වේ නෑනේ. දැන් පොත් ලියපු අයනේ මේව කරලා තියෙන්නේ. ඒතකොට කෙනෙක් කිව්වොත් නෑ බුදුහාමුදුරුවෝ එහෙම කියන්නවත් හේතුවක් නැහැ කියලා කිව්වෝ. දැන් මම එතන ඉන්නවා. බුදුහාමුදුරුවෝ එහෙම ස්ත්‍රීන් කොන් කරේ නැහැ කියලා මම කියනවා. මොකද එහෙමනම් gedara බුදුන් අම්මා කියන විරුදාවලිය ලැබෙන්න විදියකුත් නැහැ. එතකොට අපේ අවසාන බුදුවරයාගේ කකුල් දෙක අත ගාලා, කියන්නේ වැරදි තේරුගෙන කකුල් දෙක අල්ලලා වැන්දනම් වැන්දේ යසෝදරා මාතාව විතරයි. ඒක එහෙම තමයි සඳහන් වෙන්නේ. ඉතින් එහෙනම් පිරිමේක් අල්ලන්න එපා. පිරිමේක් අත ගෑවයි කියලා නෑනේ. කකුල් දෙක. ඒ අල්ලන්නේ ස්පර්ශ කරන පාද ස්පර්ශයට ඉඩ දීලා තියෙන්නේ ස්ත්‍රියකට. හැබැයි උන්වහන්සේ සීල බුදුවරුත් මේ ලෝකේ ඉන්න දෙවිවරු ගත්තත්, ඔය ඉන්න බුදුවරු ගත්තත් සීලුම කෙනෙක්. හැබැයි අම්මා කෙනෙක්ගේ ශරීරේ කලලයක් ඇතුලේ තමයි උප්පත්තිය හටගන්නේ. ඒක ඇත්තනේ ඒකට. මව් කුස පිළිසිඳගෙනනේ මේ ලෝකෙට එළියට එන්නේ. එතකොට මාතාව ගෞරවයෙන් කියන මේ ලෝකෙ ඉන්න මාතාව. එතකොට අම්මා කෙනෙක්, සහෝදරිය, යම්සි කෙනෙක්ගේ ආදරණීය බිරිඳා, තමන්ගේ එක්ක නාංගි කෙනෙක්, අක්කා කෙනෙක්, දියණියක්. ඉතින් මේ මොන ආකාරයෙන් බල ස්ත්‍රියන්නේ. එතන මේ ස්ත්‍රියට අද කෙනෙහිලිකම් කරලා මේ පිරිමි මිනිස්සු, පිරිමි සමාජේ මේ ස්ත්‍රිය කිලි හෝ අකපැයි හෝ නැත්නම් කියලා මෙවැනි නන්දන වින්දන ටිකක් දාලා මේ ස්ත්‍රිය කියන කාන්තාවට අපේ මේ බෞද්ධ සමාජ සීලුමය ඇරලා තියෙන අපේ භාෂාවෙන් කිව්වොත්. මේ ඇරිලා SMS ඇරිලා නෙවෙයි ඇරලා තියෙන්නේ. ඉතින් මේව කියන්න ඕන. මම වාක්‍යයෙන් කතා කරනවා. මොකද මමත් අම්මා කෙනෙකුට දාව ඉපදිලා තියෙන්නේ. ඒ මව් කුසේ උප්පත්තිය ලැබලා තමයි මේ ලෝකෙට එළිය ලැබලා තියෙන්නේ. ඉතින් මම ආපු විදියට තමයි බුදුවරුද දෙවිවරු කෙනෙක්ම ඇවිල්ලා තියෙන්නේ. එතකොට මම අහන ඔය අයගෙන් ඔබලට ස්ත්‍රිය එච්චර අපිරිසුදුයි නම් ඉතින් මොකටද ඒ කලලේ ඔබ හිටියේ? ඔබත් ඒ කලලේ ඉඳලා ඔබත් ඒ මව් කුසේ ඉඳලා ඉතින් මේ ලව එළිය දැක්කේ ඇයි? එතකොට හොඳයි. එහෙනම් මෙන්න මේ මහානායක හාමුදුරුවෝ, අනායක හාමුදුරුවෝ, තුන්නිකෑ සීලම හාමුදුරුවන්ට ගෞරවය වැඳ නමස්කාර කරමු සහ අපේ ගමේ ගොඩේ ඉන්න සෑම හාමුදුරුවෙකුගෙන් අහන ඔබලත් ඔබලගේ අම්ම කෙනෙක්ගේ කුසෙන් මේ ලෝකෙට ඒ බලය අරගෙන, ශක්තිය අරගෙන, උපාදනය අරගෙන ඇයි මෙහෙම අම්මලාට කරන්නේ? අම්මලා කොහෙද කිලි වුනේ? අම්මලා කොහෙද අකප වුනේ? අම්මලා කොහෙද කර්මයක් වුනේ? මම අභියෝග කරනවා. මේ ප්‍රකාශන ඉදිරිපත් කරන ඕනම කෙනෙක් එක්ක මම
මූණට මූණ ඕනම සාකච්ඡාවට කැමති පුළුවන් කෙනෙක් ඉන්නවනම් කොන්දපණ තියෙන හරි ඔය පිරිමි කියන එකෙක් ඉන්නවනම් ඕනම එකෙක් එන්න. ඒක මොන විදියට ආවත් මට ගැටලුවක් නැහැ. මොන විදියට මොන තානාන්තර මොන දාගෙන ආවත් මට ප්‍රශ්නයක් නැහැ. මොකද සීලම අම්මලා වෙනුවෙන් තමයි අද මේ කතා කරන්නේ. මොකද අම්ම කෙනෙක් නැත්නම් මේ ලෝකයක් නැහැ. ඒ මාතාවට අපි ගෞරවය කරනව විනා ඒ අම්මලාට අද යම්සි ආගමේ ගත්තත් අපේ ධර්මයේ ගත්තත් ධර්මතාවයේ ගත්තත් බුද්ධ භාෂිතේ ගත්තත් අපි කොන්කිරීමක් කරලා තියෙනවා. අපි කිව්වොත් ගොඩක් මම නම් එතන නෑ මේ රටේ ඉන්න අරක වෙලයි කියලා මේ කෙලයි කියලා හැම කෙනෙක්ම. ඒකෝට මේ මාතාවට අගෞරවයක් කළා තියෙනවා. මේ අගෞරව වෙනින් තමයි කතා කරන්නේ. මොකද ඒක අනිවාර්යෙන් කතා කළ යුතුයි. කතා කරන්න යුතු හින්දා කතා කරන්නේ. මොකද මේ සමස්ත මේ ලෝකවාසී සීලුම අම්මලා වෙනුවෙන්. අම්මලාගේ දිනේ කියලා දිනයක් තියෙනවා. දින දාගත්තට වැඩක් නැහැ. අම්මලාට අඩු ගානේ මේ බුදුදහමේවත් තැනක් දීපු නැති එක ගැටලුවක්. අහනවා එතකොට වගකීමෙන්. එතකොට අම්ම කෙනෙක් ගිහිල්ලා දළදා වහන්සේව අතීතේ හිටපු ඒ අම්මලාගේ પરම්පරාවේ කෙනෙක් හේමමාලා කුමරිය ඒ කෙස්කල්ලඹේ සංගවා අරගෙන ආවනම් දැන් අකපයි. දැන් පිරිමි කෙනෙකුත් නෙයි මේක අරන් ඇවිල්ලා තියෙන්නේ. හරි පිරිමි උදව්වට ආවට දන්ත කුමරු උදව්වට හිටියට දන්ත කුමරුගෙන්ගේ නෙවෙයි මේක අරගෙන ආවේ. ස්ත්‍රියක්ගේ නේ මේකට සම්බන්ධ වුණේ. දළදා වහන්සේ රැගෙන එන්න ප්‍රධානම. එතකොට ඒ උත්තමාවිය අපි ගෞරවයෙන් යුතුව කතා කරන ඒ උත්තමාවිය එච්චර දෙයක් කළා. ඒ උත්තමාවියගෙන් පවතින මේ සීලුම පරම්පරාවෙන් එන මේ අපේ මේ මිත්තණියගේ ඉඳලා. එතකොට මේ සෑම අපේ මාතාවක් මෑණියෝ කෙනෙකුටම ඇයි මේ වෙනි අපරාධයක් මේ රටේ කරන්නේ? වකීමෙන් අහනවා වකීමක් තියෙන බුදුහාමුදුරන්ගෙන් පස්සේ මේ රටේ බුදු ශාසනය රකින්න ඉහළ පුටුවලින තානාන්තර දකින්න තානාන්තර කරන තානාන්තර රකින්න ගෞරවනීය භික්ෂුන් වහන්සේලා ඇතනම් ඒ අය ඇයි මේ උඩ බලාගෙන ඇයි මෙහෙම දෙයක් කරන්නේ? ඒතර මම අහන්නේ අම්මලා කිලි කරලා ඒ අම්මලාට කර්මයක් නම් පිරිමින්ට කොහොමද ඒ කර්මයක් නොනේ? පිරිමින්ට කොහොමද ඒක පාරිශුද්ධ වුනේ? අහනවා. ඉතින් අම්ම කෙනෙක්ගේ ශරීරයේ වෝටර් බෑග් එක ඇතුලේ අර මර ජරාව ගොඩේ උප්පැත්තිය ලැබපු මිනිහෙක් කොහොමද කියන්නේ පිරිසුදුයි කියලා? කොන්දපණ තියෙන ඕනම කෙනෙකුට විවෘත අභියෝගයක් තියෙනවා එන්න. ඔබ පිරිසුදු වෙච්ච හැටි මට කියලා දෙන්නකෝ. ඔබ කර්මයක් වෙච්ච නැති හැටි මට ඇවිල්ලා කියලා දෙන්නකෝ. එහෙනම් බුදුරජාණන් වහන්සේ ජීවමානව ඉඳෙද්දිත් උන්වහන්සේගේ දෙපා নমස්කාර කළ දෙපා ස්පර්ශ කරමින් ඒ নমස්කාරය පවරන් තියෙන්නේ ගෞරවනීය අපේ යසෝදරා මෑණිය. දැන් නැහැ කියන්න බෑනේ. ඒතර එවැනි තැනක් දීලා තියෙනවා. එතකොට බුදු ශාසනයේ ස්ත්‍රියට බොහෝ ගෞරවයක් බුදුරජාණන් වහන්සේ ලබා දීලා තියෙනවා. එතකොට ගෙදර බුදුන් අම්ම කියලා විරුදාවලිය පවා තියෙනවා. එහෙම එකේ මේ අම්මලාට ඇයි මේ ආකාරයෙන් බලු වැඩ කරන්නේ? ඒකයි. ඒතර මගේත් අම්ම වෙන්නේ මේ ලෝකාවේ සීලම අම්මලා වෙනුවෙන් හිරු නම දින මිනිස්සෙක් විදියට සූර්ය වංශියෙක් විදියට මම සිංහ සෙයියාවෙන් කතා කරනවා. ඒකයි. මගේ වගකීම. මොකද මගේ අම්මා එක්ක මම දළදා වහන්සේ ගාවට ගිය දවසකදී ඒ අම්මා අහනවා මගෙන් පුතේ අයියා අපිට අකපේ අයියා අපිට එහෙම කරලා තියෙන්නේ. අපේ මොකක්ද තියෙන කර්ම කියලා මොනවද දෙන උත්තර? එතකොට මේ රටේ ගෞරව අම්මලා සත්තු වගේ ඔහෙ මැරලා යන්න ඕනද? ඉතින් එවැනි දෙයක්වත් බුදුන් දැක නිවන් දකින්න කියලා කියන්නේ අඩු ගානේ උන්වහන්සේගේ දළදා වහන්සේවත් ගාවට වජ්ජෙහිල්ලා. එතන ස්පර්ශ කළ වැඳ නමස්කාර කළා. ඒ බලය, ඒ තෙදය, ඒ ශක්තිය ගන්න ස්ත්‍රියකට අවසර නැත්නම් එතකොට හේමමාලා කුමාරිය මොකටද මේක ගෙනාවේ? ඒක මේක පිරිමිගේ රජදහන වෙලා පිරිමි මේක ආධිපත්‍ය තියාගෙන මෙහෙම දෙයක් කරන මේක වැරදීනේ. අපි ඒක අහනවා. එතකොට මේ තුන්නිකායේ හොය ඊට උඩ ඉන්න හාමුදුරුවෝ කෙනෙක් ඉන්නවනම් මේ හාමුදුරුවන්ගෙන් මම වකීමෙන් අහන මේ ලංකාවට මහෙන්න අපි කතා කරමු. මම මේක වැරද්දන්නම් කියන්නේ මට වැරද්ද පෙන්නලා දෙන්න. මට මේක මේ මතය අයින් කරගන්න පුළුවන් මට පැහැදිලිව. එන්න මාත් එක්ක සාකච්ඡාවකට අපි කතා කරමු. අපි වැරදි නම් මම මේ වීඩියෝ එකත් අයින් කරගන්නවා. ලෝකයේ සමස්ත සමාජයෙන් මම සමාව ගන්නවා. බුදු ශාසනයෙම සමාව ගන්නවා. හැබැයි මම අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ. මෙතන මේ කියන්නේ තවත් බොහෝ ප්‍රශ්න තියෙනවා. හිතන්න එපා මේ තැනේ තව බොහෝ දේවල් තියෙනවා. අපිට ප්‍රශ්න වලට උත්තර සපයන්න ඕන. එච්චරයි. ඇයි අම්ම හින්දා තමයි මේ සමස්ත බුදු ශාසනය පවතිනේම තාත්තලා කවුරුවත් මේ දන් වේල උයන්නේ නැහනේ. ඒතර හාමුදුරුවෝගේ බඩේ බත් ඇටයක් තියෙන ආමාශය ඇතුලේ. ඒ බත් ඇටේ තියෙන සෑම ඇටයකටම වක්කියම තියෙන අම්මා. අම්මා තමයි කුස්සිය ලිපගාව ගින්දර ටික දාලා කටින් පිඹ හතිය හදාගෙන
සමස්ත අවුරුද්දක් තිස්සේ යම්සි පන්සලක දාන සීට්ටුව දීලා තියෙනවා. ඒ ඔක්කොම අම්මලා තමයි ගෙදර දානේ මාන පත්තානුමෝදනා කියලා ඒ දානේ උයන්නේ. ඒ දානේ පිළියෙල කරන්නේ. එතකොට ඒ අම්ම කෙනෙකුට ඒ අම්ම කෙනෙක් කියන තමයි මේ ශාසනය රකින්නේ. කවුද නැහැ කියන්නේ. එතකොට ඒ ශාසනේ තාත්තලා උපයලා ගෙනත් දුන්නට අම්මගේ අතින්නේ දානේ පිළියෙල වෙන්නේ. ඒකට වසවිස දාන්න නැතුව ඒකට ආදරයත් මිසු කරලා ගෞරවයෙන් යුතුව අනේ අපේ හාමුදුරනේ කියලා. එතකොට මේ සමස්ත බුද්ධ ශාසනයම දුවන්නේ අම්මා කෙනෙක්ගේ දෑත උඩ. ඉතින් එහෙම අම්මලාට අරිනවන, ඇරලන, ඉදිරියටත් තව ඇරගෙන යනවන, ඇරිල්ලන්නම් මේක. මේ ගැන ගෞරවයෙන් කියනවා. මහානායක හාමුදුරුවෝ ඇතුළු තුන්වෙනිකයි ගෞරවනීය හාමුදුරුවන්ට নমස්කාර පූර්වක নমස්කාර කරමින් මේ කුමද්ද ඔබ වහන්සේලා කරන්නේ කරලා තියෙන්නේ. අතීතේ මේ කරලා තියෙන්නේ මොකද්ද? මේ අම්මලා එහෙනම් මේ අම්මලා දෙන අත් දෙකෙන් දෙන දාන ටිකක් කන්න අකපැයිනේ. අම්මලා පිරිසුදුයි නං. ඔච්චර අම්මලා කරුමයන් නම් මේ සීලු මේ රටේ ඉන්න මේ ලෝකවාසී මාතාවල්ලා කරුමයක් නම් කොටිම කියනවා. ඉතින් අම්මලා පිළිලගෙන දන් ටිකයි කන්නේ. ඇයි ඒ දන් ටික වළඳන්නේ? ඇයි? ඉතින් උයා පිහාගෙන කන්නකෝ. උයා පිහාගෙන වළඳ ගන්නකෝ. අම්මලා එච්චර මොකද මම කතාන්නේ මගේත් අම්ම කෙනෙක් ඉන්නෝනේ. දැන් මගේ අම්මට මම උත්තර දෙන්න එපා. දැන් මගේ අම්මත් අපිට මේ සෑම දෙයක්ම කරලා එතන මගේ අම්මගේ අත් දෙකිනුත් දාන මාන පත්තානුමෝදනා කියලා ඉපදිච්ච දවසේ ඉඳලා හාමුදුරුවෝ කුමන හෝ පිරිසකට ඒ උදව් උපකාර කරලා තියෙනෝනේ. බොහොම භක්තිය. ඉතින් ඒ අම්මට මේ දළදා වහන්සේ ගාවට ගිහලා ඒක වැඳ පුදලා ඒක ඇතුළට ගිහිල්ලා ඒ ගෞරවය ගන්න අකපැන. ඉතින් ඒ අම්මා එනේ අම්මගේ ඔයගලන්ටත් ඒ ගෞරවය ගන්න අකපැයිනේ. ඔබ වහන්සේලාත් ඒ ගෞරවය ගන්න එපා. එච්චරයි. ඒකයි කියන්නේ. ඒ මොකද මම දවසක් දළදා වහන්සේ ගාවට යනකොට විදේශිකයෝ සමහරට ජපානින් හෝ තායිලන්තේ හෝ පිලිපින්නේන් නැති විදේශිකයෝ ගණනාවක් අපි ගියාම අර එළියේ තියෙන ඒ දොර ගාවෙන් අපිට පේන සීමාවෙන් අපි ඇඳලා පුදලා එනවා. හැබැයි ඒ අය අපිට පේන්න මම හැටම දැක්කා. එතකොට මේ ඒ අය අර දොරත් ඇරලා ඇතුළේ ඉඳලා එනවා එළියට. ඉතින් මොකද්ද මේ නීති දෙක? එක රටක නීති ගණනාවක් එන්න බෑනේ. මේ ගෞරවයෙන් කියනවා දැන් අපි හිතමු පත්තිරිප්පුවට ගියානේ මේ රටේ ආර්.පී.දස මහත්මයාගේ බිරිඳ පත්තිරිප්පුවට නැග්ගනේ. එහෙනම් ඒ අවස්ථාව මේ රටින අනිත් ස්ත්‍රීන්ටත් දෙන්න ඕන. මම කියන්නේ ඒක. ඒක අකපැනම් ඔක්කොම අකපැයි. ඒතර මේ දේශපාලනය කරපලියට දේශපාලඥයෙක්ගේ බිරිඳක් වුණ පලියට ඉතින් ඒ ස්ත්‍රියට එකක් එක්ක රටේ ජනාධිපති වගේ මැතිණිය වුණොත් මේ ස්ත්‍රියක් එයාට එක නීතියක් රටේ අහිංසක අම්මලාට එක නීතියක්. මොනවාද මේ? මානකවන්ද යන මොන නවනින්ගිලා විලිනැජ්ජ නැති වැඩද මේ? එච්චරයි. අපි බෞද්ධ විදිහට කතා කරන්නේ. ඉතින් මට ඉස්සෙල්ලා කියන්න මොකද්ද මේ ස්ත්‍රියගේ තියෙන කිලිය? මොකද්ද ස්ත්‍රියගේ තියෙන ගැටලුව? මට අන්න ඒක කියන්නකො උත්තර දෙන්නකො. ඔය ඔස්තාර්ලට කියන ඕනම ඔස්තාර් කෙනෙකුට දැන් දළදා වහන්සේ විනාශ වෙනවා නම් මොන හරි ඒ දළදා වහන්සේට මොන හානියක් වෙන්න එපා. ඒ හානිය මට අවිල්ල කියන්නකො. මොකද්ද අපවිත්‍ර වෙන්න හේතුව කියලා. අපවිත්‍ර වෙන්න මට තර්කානුකූලව උපු කරලා පෙන්වන්න ඕන. හැබැයි එහෙමනම් ඒ තර්ක කරන කිසිම කෙනෙක් ස්ත්‍රියගේ මව් කුසේවත් ඉන්න බෑ. එයා මව් කුසෙන් එළියට ආවිල්ලා එයා අම්මා පුංචි කාලේ ඉඳලා දෙතන කිරි දීලා කවල පොවල අම්මා බඩගින්න ඉඳලා ඒ අම්මා මෙච්චර සුමක් කරලා යුද්ධයක් කරලා මූ ලොකු වෙනකොට මූට අම්මා කිලිනම් අම්මා අගුණනම් මොකුදමු. ඒක මොකා වුණත් කමන්නේ. මේ ෂර්ට් එක නම් හිටිය එකෙක් වුණත් මට අදාළ නැහැ වෙන එකෙක් වුණත් මට අදාළ නැහැ. හරිද? එහෙම අයට එහෙම තමයි කතා කරන්නේ. ඒ මගේ විදිය. සූර්ය වංශිකගේ විදිය ඒකයි. ඒකයි. පින්වත් අයට පින්වන්ත විදියට කතා කරනවා. සමහර පින්වන්තයට පින්වත්යද කියලා කතා කරනවා. සමහර දුස්සීලයන්ට දුක්බර ආකාරයෙන් ඔවුන්ගේ සීලය ගැන මම කතා කරලා තියෙනවා. ඒ මගේ විදිය. එතකොට මම සූර්ය වංශිකයෙක්. එතකොට ඇයි මෙහෙම කරන්නේ? මේ ගැන වාක්‍යයෙන් අපි අහනවා. එහෙනම් කෙටියෙන් නවත්තන අනිත් එක තමයි දැන් ඇමති කෙනෙක් ආවොතින් ඇමතිට ඔක්කොම ගේට්ටු ටික ඔක්කොම ඇරලා දළදා වහන්සේ ගාවටම වාහනේ පිටිම ගන්න පුළුවන් නම් ගන්නවා. පුළුවන් නම් වාහනේ ඇතුළට ගන්න පුළුවන් ඒ try එකක් දෙයි. ඇයි මේ? ඒතර මේ දානේ දීලා එක්කෝ මේ මිනිස්සු අවුරුදු 50 60ක් කියලා කිහිලි කරු වලින් පයින් බඩ ගාගෙන එන්නේ. බොහොම භක්තියෙන් යුතුව. ඒ මිනිස්සු කිලෝමීටර ගණන් දුර වාහනේ දාලා නඩේ එන බස් එක දාලා පයින් බඩ ගාගෙන ඇවිල්ලත් ඒ මිනිසුන්ට ඒ තැන නෑ වඳින්න පුදාන්න. එතනින් එහාට යන්න බෑ. ඇමතිගේ බින්දක් ආවොතින් රටේ ජනාධිපතිනි එක්කෝ මේ රටේ ජනාධිපති ස්ත්‍රියක් නෑ එක්කෝ අගමැතිනි ස්ත්‍රියක් නම් යාව ගන්නවා. ඇයි මේ? එහෙම නැත්නම් ඊගා තව දෙයක් කියන පිරිමින්ට යම් සීමාවක් තියෙනවා.
හැබැයි පිරිමින් ගන්නෙත් නෑ මේ රටේ ප්‍රභූවරු කියලා ඉන්නේ. මොකෙකුට හරි ප්‍රභූවරයෙක් නම් එයා අයියර නාට්‍යාංගනාවක් එක හිටියත් අදාළ නෑ. සුරා සූදුව කරලාවත් ඒක ප්‍රශ්නයක් නෑ. ඒගොල්ලෝ දන්නෙත් නෑ. ඉතින් ඒව හොයන්නෙත් නෑ. ඔහේ ඉතින් මේ ගත්තටක් ගාලා ඇමති පට්ටම් අර පට්ටම් මේ පට්ටම තියෙනවනේ. පට්ටමට දොරවල් ටික ඇරෙනවා. එතකොට මේ ඉහළ පෙළේ ඉන්න හාමුදුරුවන්ගෙන් අහනවා මේ සාසනය රකින්නවයි කියලා මොනවද මේ කරන්නේ? රැකලාද මේ සාසනය? හිතරකින් අවංක වහන්නේදී මේවට අපි මේ අපහාස නෙවි. මේ කිසිදු අපහාසයක් නෙවෙයි අපිට වෙන අපහාසය අපි කියන්නේ. දැන් අපේ අම්මට මටත් අම්ම කෙනෙක් ඉන්නෝනේ. ඒක මේ රටේ අම්මලාත් ඉන්නෝනේ. මේ මගේ අම්මත් මේ රටේ අම්මලා ඉඳ මොකද්ද මේ කරපු කරුමේ? සහ අපිත් ඇතුළුව මේ රටේ සමස්ත පින්වත් උපාසකයෝ ඉන්නෝනේ. ඉතින් මේ මිනිස්සු ගියාම මේ මිනිසුන්ටත් එතනින් යන්න බෑනේ සීමාව හැනි තියෙන්නේ. ඇමති කෙනෙක් ආවොත් එක වෙන මොකෙක් හරි ප්‍රභූවරයෙක් ආවොත් ඌට ඔක්කොම දඩබඩ ගාලා දොරවල් ටිකක් ඇල්ල ඔක්කොම ඇල්ල ගන්නවා. ඊගාට අර මිනිහා අර කිලෝ ගස් යට අර මේ වාහන දාලා ඉන්න ඕන පන්සල් වත්තේ වාහන දාන්න බෑ. ඒකයි. ඒක වෙනම මේ බෝඩ් ගහලා තියෙන වාහන ඇතුල් කිරීම තහනම්. ඇයි මේ? තමන් ගාවට එන බැතිමතාට තමුන්ලට අඩු ගානේ මේ මිනිස්සු වෙන වාහනේවත් ඇතුළට දාගෙන ඒක සමහර අය කරන්නේ මොකද ඒකක් දාන එක ටිකටුත් කඩනවා. අර මිනිහා කිලෝමීටර් ගානක් දුර ඉඳලා එන්නේ බොහොම බැතිබර දායකත්වයේ මේ වැඳලා පුදලා යන්න. ඒන එකේ උන්ගෙනුත් තව කීයක් හරි ගන්න තමයි බලන්නේ. ඉතින් මේ මොනවාද මේ කරන්න කියලා අහලා මේ අම්මලා වෙනුවෙන් මේ කතා කරන්නේ. ඒතර අම්මා කෙනෙකුට අතීතයේ අනාදිමත් යුගයේ ඉඳලා අම්මා කෙනෙකුට මේ දළදා වහන්සේ අරගෙන එන්න පුළුවන් නම් අම්මට අකපෑයි හේතු අපි අහනවා. අපිට මේකට උත්තර දෙන්න. ඒක දළදා වහන්සේ එහෙමද දැන් එහෙම අකපෑනම් අර පත්තිරුප්පුවට පවා නැගලා තියෙනෝනේ ඉතින්. අපි බොරු නෙමෙයි මේ කියන්නේ. ඉතින් ඇයි එහෙ? මොකක්ද තියෙන ගැටලුව? මම කියනවා එහෙම වුණොත් පිරිමි මම ඔප්පු කරලා පෙන්නනවා පිරිමි ස්ත්‍රීන්ට වඩා පල්ලෙහා ඉන්නේ කියලා. ඔන්න. බුදුහාමුදුර කිව්වයි කියලා බුදුහාමුදුරකට ඇවිල්ලා කියලා නෑනේ පොත්වල ලිව්ව මිනිසුනේ කියන්නේ ওই කතන්දර. සමහර ඒවා චිත්‍ර කතා රස කතා කරලා. එතකොට පැට්‍රිකල් යුගයට ගැලපෙන විදිහට බලනකොට එහෙමනම් ඒතර පොත්වල ලිව්ව මිනිසුන්ගෙන් අහනවා. එතකොට හේමමාලා කුමරිය ඉසේ සංගවගෙන යනකොට ඇඟේ දාඩියක් දාන්න නැතිනේ. මොකද දාඩිය පිට වෙන්නේ මේ සුවඳවත් විදිහට නෙවෙයි කාගේව. සුදහඳුරත් හැඳුන් නෙවෙයි ඉන්නේ. ඒකයි කියන්නේ. එතකොට එහෙම එක අරගෙන ඇවිල්ලා ඒකට බොහොම ගෞරවයෙන් යුතුව අපිත් අද වැඳ නමස්කාර කරනවා නම් අපේ අම්මලාට එහෙම වැඳ නමස්කාර කරන්න සහ අම්මලාගේ තියෙන ශක්තිය අහිමි කරලා තියෙන්නේ ඇයි? ඉතින් ගෞරවයෙන් මේ රටේ යම්සි ඉහළ තානාන්තර පුටුවල ඉඳගෙන මේ ශාසනය රකින්නවා කියලා පින්වත් ගෞරව ස්වාමීන් වහන්සේලා ඉන්නවනම් ඒ ස්වාමීන් වහන්සේලාටත් අම්මලා ඉන්නවනේ. හැබැයි ඔබ වහන්සේලා සමට ඔබ වහන්සේලාගේ අම්මලා හොරෙන් ගෙනලා වන්ද ගන්නවා ඇති. දැන් අපේ හෝ මේ සමස්තර මම ඉන්නේ මේ රටේ දුප්පත් අහිංසක මිනිසුන්ගේ පැත්තේ එතකොට මේ මිනිසුන්ගේ පැත්තේ ඉන්නකොට ඒ අම්මලාට කවදාවත් එවැනි තැන් ඇරෙන්නේ නැහනේ. එතකොට කාට නීතිය කාට පොදු නම් මම අහන වගකීමක් ඇතුව මම දන්නේ තීන් දහන්නේ. එතකොට මේ ටික අහලා කාගේ හරි හිත කම්පා වුණා නම් මොනවා හරි ගැටලුවක් ඇත්නම් මගේ නම්බරේ තියෙනවා කතා කරන්න. මොනවා හරි දෙක හිතට දුන්නා මම සමාව ඉල්ලනවා. ඒකද මම නොදන්න කමට මේ ඇහුවේ මට කියලා දෙන්න. කවුරු හරි මේ ඊට වඩා දෙයක් දන්නවනම් දැන් මේ මම කතා කරපු එක පිළිබඳව මොනවා හරි දැනුමක් ආගේ හරි ගා මීට වඩා වෙනස් දෙයක්. ඒ කියන්නේ මම වැරදි කියලා හිතන තැන ඉන්නවනම් එතන මහානායක හාමුදුරුවෝ හෝ වේවා වෙන හෝ හාමුදුරුවෝ කෙනෙක් හෝ වේවා වෙන ගිහියෙක් හෝ වේවා මම කිව්ව දේ වැරදි නම් මට පහදලා දෙන්න. මොකද මට බැන්නත් මට කුමන ආකාරයකින් බැලලා චෝදනා කරත් මම වලට විරුද්ධව පොලිසිය යන්නේ නැහැ. රණ්ඩු වෙන්නේ නැහැ. මට රණ්ඩු වෙන්න අවශ්‍යතාවයක් නැහැ. බොහොම ආදරෙන් කරුණාවෙන් සූර්යවංශිකෙක් මේ කතා කරන්නේ. එතකොට හිරු නම දින මිනිස්සුන් කිසිදා කිසිවිටක පරාජය නොවේ. මනු පරපුරට ජය.